right ඔන්න අද අපිට ටිකක් වෙනස් විදිහේ Python program එකක් ලියන්න තමයි හම්බෙලා තියෙන්නේ. මේකෙදී මට කරන්න වෙලා තියෙනවා මේ dictionary වලට අදාළ පොඩි වැඩක්. මම හිතන්නේ මගේ channel එකේ මීට කලින් අපි dictionary වලට අදාළ ප්‍රශ්නයක් කරලා නැහැ. මේක තමයි first time dictionary එකකට අදාළව අපි program එකක් ලියන්නේ. හරි බලමු මොකක්ද අපිට අද හම්බෙලා තියෙන ප්‍රශ්නේ කියලා. Write a Python function called duplicate counter that takes a list of numbers as input and return a dictionary where the keys are the element of the list and the values are the number of times each element appears in the list. Right. අපි අංක ලයිස්තුවක් මෙන්න මේ විදිහට Python program එකට input කරාට පස්සේ dictionary එකක් output කරන්න කියලා තියෙනවා. ඒ අංක ලයිස්තුව ඇතුලේ එක එක අංක කී පාරක් භාවිතා වෙලා තිබුණාද නැත්නම් appear වුණාද කියලා. හරි. ඉතින් මම චුට්ටක් මෙතන ඩිෆයින් කරන්නම් ඔයාලට මේ ඩික්ෂනරි එකක් කියන්නේ මොකක්ද කියලා. මේ තියෙන ඩික්ෂනරි එකක්. ඩික්ෂනරි එකේ අයිටම්ස් මේකේ නම් තියෙනවා 1යි 2යි 3යි 4යි. අයිටම් 4ක් තියෙනවා. පළවෙනි අයිටම් එක ගත්තොත් ඩික්ෂනරි එකක අයිටම් එකක් ගත්තොත් කොටස් දෙකක් තියෙනවා. මෙතන 1 කියලා කියන්නේ කී එක, 3 කියලා කියන්නේ වැලියු එක. ඒ කියන්නේ මේ තියෙන්නේ 1ෙන් 3යි 2ෙන් 2යි 3ෙන් 1යි 4ෙන් 1යි කියන අදහසින් තමයි මේ ඩික්ෂනරි එක පාවිච්චි වෙලා තියෙන්නේ. හරි. එතකොට දැන් මේ අවුට්පුට් වෙලා තියෙන්නේ මෙන්න මේ දුන්න නම්බර් ලිස්ට් එක ඇතුලේ එකේ ඉලක්කම් 3ක් තියෙනවා, දෙකේ ඉලක්කම් 2ක් තියෙනවා, තුනේ ඉලක්කම් 1ක් තියෙනවා, හතරේ ඉලක්කම් 1ක් තියෙනවා. ඔන්න ඔය විදිහට අවුට්පුට් වෙන්න ඕන. රයිට් එහෙනම් අපි බලමු කොහොමද අද මේ Python program එක ලියන්නේ කියලා. right මම ඔන්න Python file එක open කරගත්තා. සුපුරුදු විදිහටම අපි එහෙනම් num list කියලා variable එකක් හදාගෙන ඒකට එළියෙන් input එකක් ගමු. මම කියනවා enter number here. enter number list here. number list එකක් නේ. right. දැන් ඔන්න එළියෙන් අපි input එකක් ගද්දි දන්නවා මේක input වෙන්නේ string එකක් විදිහට. ඒ නිසා මෙතනම මම මේක ස්ප්ලිට් කරගන්නවා කමා එකෙන්. ස්ප්ලිට් කමා එකෙන්. දැන් එතකොට මේ ඉන්පුට් කරපු නම්බර් ලිස්ට් එක කමා එකකින් ස්ප්ලිට් වෙලා ලිස්ට් එකක් විදිහට නම්බර් ලිස්ට් කියන එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම හදා ගන්නවා numdict කියලා ඩික්ෂනරි එකක්. empty ඩික්ෂනරි එකක්. ඒ කියන්නේ මේකේ තියෙන්නේ එකෙන් බිඳුවයි අපි බිඳුවෙන් පටන් ගමු නේ. බිඳුවෙන් බිඳුවයි එකෙන් බිඳුවයි දෙකෙන් බිඳුවයි. දැන් මම මේ කරන්නේ මේ වැඩේ පටන් ගන්න වෙලාවේ ඩික්ෂනරි එකේ තියෙන වැලියු බිඳුවෙන් බිඳුවයි. එකේ ඒවා බිඳුවයි, දෙකේ ඒවා බිඳුවයි. හරි. තුනේ ඒවා බිඳුවයි. හතරේ ඒවා බිඳුවයි. පහේ ඒවා බිඳුවයි. හයේ ඒවා බිඳුවයි. හතේ ඒවා බිඳුවයි. අටේ ඒවා බිඳුවයි. 9 ඒවා බිඳුවයි. හරි. හැම ඉලක්කමකින්ම බිඳුව බිඳුව තමයි තියෙනවා කියලා කියන්නේ ඩික්ෂනරි එක ලියපු වෙලාවේදී. දැන් මම කරන්න යන්නේ මේකයි. මෙන්න මේ ලිස්ට් එකේ තියෙන ඉලක්කම් එකින් එක අරගෙන ඒ ඉලක්කම් වල තියෙන වැලියු එක එකකින් වැඩි කරනවා. උදාහරණයක් විදිහට අපි හිතමුකෝ කවුරු හරි ඉන්පුට් කරනවා 1 5 2 2 කියන ඉලක්කම් සෙට් එක. එතකොට ඔන්න 1 කියන එක ගත්තා. අරගෙන 1 කියන කී එක තියෙන item එකේ value එක එකකින් වැඩි කරනවා. දැන් තියෙන්නේ බිඳුව ඒක එකක් කරනවා. හරි. ඊට පස්සේ 2 5 කියන එක ගත්තා. 5 කියන item එකේ value එක එකකින් වැඩි කරනවා. ඔන්න ඔය වැඩේ තමයි මම දැන් කරන්න හදන්නේ. එහෙනම් list එක item එකින් එක කියව ගන්න අපි පාවිච්චි කරනවා for loop එක for n in num list. ඊට පස්සේ මෙතෙන්දී මම කියනවා num list එක ඇතුලේ numdict end. ඒ කියන්නේ දැන් උදාහරණයක් අපි ගමුකෝ 1 2 5 2 ඉන්පුට් කරා කියලා. එහෙනම් 1 කියන එකනේ මෙන්න මේ list එකේ පළවෙනි item එක වෙන්නේ. දැන් n කියලා කියන්නේ 1 නේ එහෙනම්. එහෙනම් numdict කියන ඩික්ෂනරි එකේ 1 කියලා තියෙන කී එක තියෙන item එක. මෙන්න මේ item එකට සමාන කරන්න numdict
ගේ වැලිව් එකට දැන් වැලිව් එකක් තියෙනවනේ. ඒ වැලිව් එකට එකක් එකතු කරලා. right. මෙතන පොඩි ටයිප් කාස්ටිං වැඩ ටිකක් මට කරගන්න තියෙනවා. පළවෙනි ටයිප් කාස්ටිං එක. මෙන්න මේ ඩික්ෂනරි එකේ item එකක් ගත්තොත් ඒ item එකේ මෙන්න මේ key එක තියෙන්නේ integer කියන format එකෙන්. integer කියන format එකෙන්. එහෙනම් අපි මෙතෙන්ට පාස් කරන value එකත් integer එකක් වෙන්න ඕන. නමුත් list එකේ පළවෙනි value එක තියෙන්නේ list නැත්නම් string කියන format එකකින්. එහෙනම් මෙන්න මේ n අකුර ඉස්සලාම int වලට convert කරගන්න වෙනවා. හරි. int වලට convert කරගන්න වෙනවා. හරි. string int වෙද්දි මොකද වෙන්නේ කියන එක ගැන මම වැඩි විස්තර කතා කරන්නේ අපි මේ ක්ලාස් එකේදී. ඊටාම පැහැදිලිව එකින් එක type conversion ගැන පැහැදිලිව කතා කරලා තියෙනවා. හරි. right. ඊට පස්සේ තව වැඩක් කරන්න තියෙනවා. මෙන්න මෙතන numdict කියලා කියන්නේ numdict කියලා කියන එක අපි නිකන් චුට්ටක් බලමු චෙක් කරලා. numdict කියන එකේදී values තියෙන්නේ integer විදියට. හරි ප්‍රශ්නයක් නැහැ නේ. integer එකට integer එකක් එකතු වුණා. right. හරි නේ වැඩේ. print එකක් දාලා බලමු. dictionary print කරගන්න ඕන. හරි program එක හරිද කියලා බලමු චුට්ටක් ටෙස්ට් කරලා. right. enter number list here අපි දීලා බලමු 1 2 5 2 1 2. right. ඇවිල්ලා තියෙනවා බිඳුවෙන් බිඳුවයි බිඳුවෙන් එකක්වත් නැහැ. එකෙන් දෙකක් තියෙනවා. එකේ දෙකක් තියෙනවා. හරිනේ. දෙකේ තුනක් තියෙනවා. right. දෙකේ තුනක් තියෙනවා. තුනේ බිඳුවයි හතරේ බිඳුවයි පහේ එකක් තියෙනවා. හයේ බිඳුවක් තියෙනවා. හයේ නැහැ. ඒ කියන්නේ හතේ එක බිඳුවයි අටේ බිඳුවයි නවයේ බිඳුවයි. right. ඔන්න එහෙනම් ප්‍රෝග්‍රෑම් එක හරි. මෙතෙන්දී මම තව චූටි කතාවක් කියන්නම්. මේ ප්‍රෝග්‍රෑම් එක මේ අපි මේ රෙකෝඩින් එක කරගෙන යද්දි මට වෙච්ච දෙයක්. ඇත්තටම දැන් මේ ප්‍රෝග්‍රෑම් එක ලියන්න කලින් ප්‍රශ්න කියවන වෙලාවේදී මගේ ඔළුවේ තිබ්බ මේ ප්‍රෝග්‍රෑම් එක විසඳන විදිහ වෙනම විදිහක්. හරිද? වෙනම විදිහක් තිබ්බේ. මම විදිහ චුට්ටක් කියන්නම්. මගේ ඔළුවේ තිබ්බේ for එකක් අරගෙන for එක ඇතුලේ while එකක් ආපහු දාලා ඒ while එකෙන් අපි dictionary එකේ තියෙන values එකින් එක අරගෙන ඒකත් එක්ක check කරලා බලලා සමාන කරන්න තමයි මම හිතාගෙන හිටියේ මේ වීඩියෝ එක පටන් ගද්දි. හැබැයි දැන් මේක මැදට කරගෙන යද්දී සහ කෝඩ් එක ගහගෙන යද්දී මම කලින් දැකලා තිබ්බ නැති පොඩි දෙයක් මම දැක්කා. ඒකත් එක්ක තමයි මම කෙලින්ම මේ for එක ඇතුලේම මේ වැඩේ ගත්තේ. ඉතින් මේ මම කෝඩින් වලට ගොඩක් ආසයි. ඒක හේතුවක් තමයි ඔන්න ඕක. ඒ කියන්නේ අපිට එක පාට දොරවල් ඇරනවා කෝඩ් කරගෙන යද්දී. හරි. ඔළුවේ තියෙන ලොක් නිකන් එක පාට ගැලවිලා යනවා වගේ වෙනවා. ඉතින් අර ඒ ෆීලිං එකට මම හරි ආසයි. ඉතින් ඔයාලටත් කෝඩින් වලට ආස වුණොත් ඔන්න ඔය දේවල් දැනෙන්න පටන් ගනී. right. ඉතින් මේක තමයි අපි අද ලියපු ප්‍රෝග්‍රෑම් එක. මේ වගේ වීඩියෝ එකකින් අපි තවත් දවසක හම්බෙමු.